හෙලෝ ඉතින් යාළුවනේ යන්න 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 යන්න. ඒ මෙහා ඇයි බං ඒ පැත්තට දුවන්නේ? අපි දැන් මේ ඔයාලා මේ පැත්තට වෙන්න බෑ. යා යා අපි යන්න. එන්න. එන්න එන්න ඉතින්. යන්න අපි යනවා. ඉන්න ඉන්නේ අරුන් හරි අවුනා. සමහර කට්ටිය අර බලපංකෝ අපි බලලා ඉන්න ඉඳ හොයන්න බෑ. මේ අපි වෙන තැනකට යමු වරින්කෝ. ලොකේෂන් එක මාරු කරන්න යන්නේ. ලොකේෂන් එක මාරු මේ මාරු කරොත් එහෙම ඉවරයි ඈ. ස්පොට් එක. යාළුවනේ අපි ආව මෙතන සර්ප විඳිත් දන්නේ නෑ. ඒ මේ මෙතන ඉන්න බෑ. මෙතන අර අතන පූර්ණ අය ඉන්නවා. යාළුවනේ අතන පූර්ණ අය ඉන්නවා. අනික කවුද? අපේ සහායට එක්කෙනෙක් ආවා. ගයිස් ඉතින් මේ ඉන්න මගේ යාළුවෝ හය දෙනෙක්. අද අපි කරන්න යන්නේ හැංගි මුත්තෝ සෙල්ලම. මං ඉතින් ටීම් දෙකකට බෙදලා තියෙන්නේ තුන තුන ගානේ. ඔයාලා ටීම් එක මොකද්ද? ලයිට් රයිඩර්. ඔයාලගේ? ටොනි කොනි. අර ඉතින් අද සුපිරි ආතල් එකක් යන්නේ. මේක විනාඩි 20 20ට ෆෝන් කුඩා වෙනවා. නැත්නම් ඉතින් අපිට එච්චර දුර හොයන්න බෑ නේ. ඔයාලා කියන්නේ පොඩ්ඩක් කමෙන්ට් කරන්න. හරි. එහෙනම් දැන් පටන් ගන්න යන්නේ. මං දැන් 20 වල ගණන් කරන්න කැමති තැනක ගිහිල්ලා හැංගෙන්න. ඔන් 1යි 2යි 3යි 4යි කට්ටියම දුවනවා. 5යි 6යි 7යි 8යි 9යි 10. අපි ඉතුරු ටික ගණන් කරන්න ඕනේ නෑ. හරි එහෙනම් අපි දැන් කට්ටිය හොයන්න යමු. එහෙනම් හොයද්දි හම්බෙමු. හරි ගායිස් ඉතින් කට්ටිය නම් ගැම්මටම වැඩේ පටන් අරන් තියෙන මටත් වැඩිය වේගෙන් දුවනවා. අල්ල ගන්න පුළුවන් වෙයිද කියලා දන්නෙත් නෑ. හරි අපි බලමු මොකක් වෙයිද කියලා. එන්න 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 ඉතින්. යන්න අපි යනවා. අපි යනවා යාළුවනේ. ඔහෙන් යන්න බෑ. අපි යනවා යාළුවනේ. මං අර එළ පැත්තෙන් ගියා. හරි ගායිස් ඉතින් මේ කට්ටිය ගැම්මටම වැඩේ පටන් අරන් තියෙන්නේ කෙහෙල් පඳුරක් ගාවට වෙලා හෙන වෙලා හැංගිලා ඉන්නේ. හරි ඊළඟට අපි බලමු මොකක් වෙයිද කියලා. මේ මාරු කරොත් එහෙම ඉවරයි ඈ. ස්පොට් එක. යාළුවනේ අපි ආව මෙතන සර්ප විඳිත් දන්නේ නෑ. ඒ මේ මෙතන ඉන්න බෑ. මෙතන අර අතන පූර්ණ අය ඉන්නවා. යාළුවනේ අතන පූර්ණ අය ඉන්නවා. අනික කවුන් අහු වුණාත් දන්නේ නෑ. අපි දෙන්න පැනගත්ත වෙන තැනකට මුන් පන්න ගන්නවා. වරෙන් වරෙන් වරෙන්. ඒ වරෙන්කෝ. ඒ එපා එපා යන්න එපා. යුලන යන්න එපා. යුලන. යුලන යන්න එපා. තනිය. ඇයි උඹලා අහු වුණාද? ඈ? නෑ බෑ. උඹේ බාට දෙක අහු ගත්තද? ඉතින් අපි ආයෙත් හොයන මෙහෙයුමට ආවා. පට්ටම අමාරුයි. දුවනවා දිවිල්ලක් කට්ටිය. අපි මේ එන කැලේකින් යන්නේ පේනවනේ කැලේ. පට්ට කැලේ. ඔයාලා කමෙන්ට් කරන්න කවුරු මේක දිනයිද කියලා. හරි ගයිස් ඉතින් මේ කට්ටිය ගැම්මටම වැඩේට බැහැලා ඉන්නේ. හෙන වෙලා හැංගිලා හිටිය ඔය පඳුරක් අස්සට වෙලා. ඒත් එක්කම කෑම පාටියකුත් තියෙනවා. ඔහොම බලන් ඉන්නකෝ මේ කට්ටියට බබරු වගයක් හම්බ වෙනවා. මොකද කිව්වොත් මම දන්නවා ඔතන එහා පැත්තේ චූටි බබරු කූඩයක් තියෙනවා කියලා. ඇවිස්සුනොත් ඉතින් කට්ටියම ඉවරයි. බලන් ඉන්න මොකක් වෙයිද කියලා. අපි කනවා. ඕකේ. අර එල මෙතනින් ගියා යාළුවනේ. දැන් නෙමෙයි ඊට කලින් ගියේ. අපි හැංගිලා විනාඩියක්වත් යනකම් ගියේ.. ෂූට් එකක් හදාගන්න ඕන. විනාඩි 20ක් කියන්නේ පැය භාගයක් අතර ගානනේ. මේ තව එකක් තියෙනවා, ඒක අපි දැම්මම කාලේ ඉවර කරගන්න බෑ යාළුවනේ. අපි මේක ගමු. අම්මෝ බෑ බෑ. මේක සුපිරි මේසයක්. අපේ බඩු ටික දෙන්න. ඒ අලියා, ඒ එපා ඕක වහන්න. වහන්න මොකද්ද එකක් ඇතුලේ තියෙනවා. දෙඹරු කූඩේ. ඈ? ඔව්. දෙඹරු කූඩයක්? ඔව්, දැක්කේ නෑ. ඒකත් තමයි තිබ්බේ. ඒකත් තමයි. ඌ බලන්න බලන්න බලන්න. එපා. ඌ ඔය උස්සුනොත් ඉවරයි. ඌට යකෝ දෙබරුනේ මෙතනම ඉන්න බෑ. ඔතන මාර භයානකයි. මං අතෙන්ට චුට්ටක් එන්න. චුට්ටක් එහෙට එහෙට පලයන්. යකෝ දෙබරු කූඩේ කෑ ගහන. එයා. හරි ගයිස්, ඉතින් මං එකපාර ඔය අස්සන් මුල්ලකින් දාලා එද්දි අපේ කට්ටිය නොසිතූ විදිහකට නොසිතූ වෙලාවක හම්බ වුණා. ඒකයි මේ මං එකපාර කඩදාසි බෙදාගෙන දුවන්නේ. අපි බලමු කවුරු අහුවෙයිද කියලා. හරි ගයිස්, ඉතින් අපි එක්කෙනෙක් අල්ලගත්ත ගැම්මට. හම්බේ. මම නම් කකුල් දෙකත් රිදෙනවා බා. ආයි තව එකෙක් ඉන්නවා ඔතන. අපි ඌ අල්ලගමු. මේක හිර කූඩුවට දාන්න ඕනේද? නෑ මුට කියමු යන්න කියලා. නෑ බෑ මේ ඌ පැන්නොත් එහෙම. ඔව් මේක අහුලගන්න. මේ ඔක්කොම ඇයි එක ළඟට ආවේ? උන්ට අපි හොයනවා. උඹලා මුල ඉඳන් මෙතනද බං හිටියේ? මං කිව්වනේ බං කැලෑ ගොල්ලෝ ඉන්නවා කියලා උඹ ඇහුවේ නෑනේ. ඉතින් මාත් කිව්වා අපිට මූණ නෑ කතා කරන්න බෑ අපි පැන්න. දුවපන්. ආ සන්දිනුත් එක්ක තියලා වීඩියෝ මෙච්චර වෙලා ආවා. අයියෝ මං ගිහිල්ලා ඉවරයි. හරි අනා හිර කූඩුවට දාන්න. අනේ ගිහිල්ලා ඉවරයි. හරි. මේ අපේ සුපිරි සුපර් බෝගි මොකද්ද? හිර අපි යන හිර කූඩුව. කූඩුවට දැම්මා. එකෙක් ඉන්නවා මේ මෙතන. මේ ඒ දුවලා ගිහිල්ලා අල්ලමු. එයා රු පැන්නා. ආ එහෙනම් ගිහිල්ලා ගමු. හරි ගයිස්, ඉතින් මං මගේ ඇඟේ තිබ්බ ඔක්කොම ශක්තිය දාලා කට්ටියව අල්ලන්න පැන්නා. ඉතින් මං ඔය පොඩි වටයක් ගහලා එද්දි මං දැක්කා ඔන් ඔය එතන තියෙන ගෙදරට කට්ටිය රිංගනවා. ඉතින් ඒ රිංගනවා පේන වීඩියෝ එක නම් මට ගන්න අමතක වුණා. ඒකට සමාව ඉල්ලනවා. ඒක වැඩක් නෑ. ඉතින් ඔහොම පැනපු ගමන් මම මගේ ඇඟේ තිබ්බ ඔක්කොම ශක්තිය දාලා උපරිම විදිහට දෙන්නෙක්ව අල්ලගත්තා. ඉතින් තව කට්ටිය ඔතනින් පැන්නා. පැනපු ගාන නම් මට ගණන් කරන්නවත් බැරි වුණා. ඒත් ඔතනින් පැනපු එක්කෙනෙක්ට වැඩි දුරක් යන්න හම්බුනේ නෑ. බිම තිබපු වැලකට පැටලුණා. ඉතින් එයාවත් මං අල්ලගත්තා. දැන් එතකොට තුන්දෙනෙක් හිර කූඩුවට ඇඩ් වෙනවා. එතකොට මුළු ගාන හතරයි. බලන් ඉන්න කවුරු තෑග්ග ගනීද කියලා. හරි ගයිස්, මෙන්න මෙයා මෙන්න මෙතන කාමරයක් අස්සට වෙලා හැංගිලා හිටියා. මගේ දියුණුවට එයාගේ ඉව වැටිලා. මම මේ කාමරය ළඟට ගියපු ගමන් එයාට එකපාර එතනින් පැන්නා. ඒත් එක්ක මගේ අතට මෙයා මාට්ටු වුණා. හරි. එහෙනම් අදට වීඩියෝ එක නම් ඉවරයි. මම ඒ මේ චැලෙන්ජ් එකේ දින්නේ කවුද කියලා දන්නවද? කවුද කියලා මගේම යාළුවෙක්. හරි. එහෙනම් වීඩියෝ එක නම් ඉවරයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතුරු ටිකත් බයි බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න..